මේ වෙයි කිය අපිට සෙල්ලම් දාන්න කවුරුත් නෑ යකෝ. අයියේ අයියේ එපා අයියේ අයියේ බං පලයන්. මල්ලි එහෙම අරේ. ඇයි අයියේ? රුපියල් 20ක් දියා. අනේ අයියේ 20ක් නම් නෑ අයියේ. උඹ ගාව 20ක් නෑ? දියන් දියන් දියන්. උඹ ගාව 20ක් නෑ? කො බලන්න සාක්කුව වෙන්න. මේ තියෙන්නේ මොනවාද? පලයන් යන්න. උඹ ගාව මූ 20ක් නෑලු ඌ ගාව. මේ තියෙන්නේ රෙද්දක්ද උඹ ගාව? පොඩි උන්. මං අයියට කියනවා. උඹලා අය ලොකුද ගිහින් කියා මං බය නෑ. ඕනේ එකට එන්න ගියා. ආ බාවද සෙල්ලම් කළේ? මොකද උඹේ අත කතා පෙට්ටිය ලොක් වෙලා? කො පොඩ්ඩක් මේ පැත්ත හැරියන් බලන්න. මොකද උඹේ කන රතු වෙලා? කො එන්නම් බලන්න. මොකද්ද උනේ කියන්කෝ මට? කියන්කෝ. මල්ලි මට ඇත්තම කියන් මොකද්ද උනේ? මං පිට්ටනියේ කුරුම්බැටි සෙල්ලම් කර කර ඉද්දි පොඩි සින්න අයියා ඇවිල්ලා මගෙන් සල්ලි ඉල්ලුවා. මං නෑ කිව්වා මගේ අතේ තිබුණ මට ගහලා ඉවරලා ඒ 20 කඩාගෙන ගියා. උඹට පිස්සුද බං එක එක එකෙන් ගුටි කන්න? සින්න නේ මොකා වුණා මට කමක් නෑ වරෙන් යන්න. පිස්සුද බං වරෙන් යන්න. එක එක උන්ට බය වෙන්නේ. වරෙන් යන්න. වරෙන් යන්න. අයියේ යන්න. හා උඹලා අහද උඹලා මහ ලොකු අයියා එක්කන්. අපි යන් අයියේ ගෙදර. නෑ නෑ මුට දෙයක් කතා කරන්න ඕන වරෙන්. අයියේ අයියේ එපා අයියේ අයියේ. මට ඕන එකකින් සල්ලි ගන්න පුළුවන් මචං. අයියේ තරහ එපා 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 අයියේ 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 ගහ ගන්න එපා පැත්තකට. නේ නැගිටහන්. මේ වෙයි කිය අපිට සෙල්ලම් දාන්න කවුරුත් නෑ යකෝ. අයියේ අයියේ එපා අයියේ අයියේ. බං පලයන්. අයියේ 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 නැගිටින්න අයියේ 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 නැගිටින්න අයියේ. මං කිව්වා නේද අයියට ඔහොම ගහ ගන්න එපා කියලා. අයියේ අයියේ එපා අයියේ මං ඔයාට කිව්වා නේද අයියේ එපා අයියේ එපා අයියේ. මට 20 ලොකු නෑ යකෝ. මට දුක අපේ මල්ලිට ගහපු. උඹට එක 20ට 20 කොළ මිටියක් දෙනවා. ඉඳන්. අයියා ගෙන්න අයියා දැන්..